प्रश्न लिया अरे मैंने मेरे रुपया दी लेना माई मेरे रुपया दी ला कहाँ क्यों बाकी उड़ बसे वाले किया वाला को दिग मीटर हतरा खा पागल मीटर दिखा कौन है रिज़ कौन आस्त्र तहाड़ुआ रूपे देखने पारे दी रिजु काड़ेरी रेखा दिखा कुस्से कैपू इधर ऐ तित्ती देना है कैपू इधर अलविंद कोड़े से आहानो लमाई में हेमा रूपे क्यूलेस डेक पे ना रिजुकोना स्ट्राकार कोड़े से वार्गपले संधा प्रकाश ने आई में क्या रूपे क्यूलेस डेक पे ना रिजुकोना स्ट्राकार कोड़े से क्या मिन्न में रिजुकोना से वार्गपले संधा प्रकाश ने एक्सेसरीन स्वयं ने मिन्न में क्यू किया ना रिजुकोना से वार्गपले स्वयं ने क्योंकि ये ना रिजुकोनास्त्रे वार्ग फले स्वयं नल्ला माई अरे मैंने मेरी रिजुकोनासे वार्ग फले यहाँ ना हमारे किया थे ओल्ड रूपे के वार्ग फले वाला
පොඩි තාක්ෂණික දෝෂයක් තමයි. අතුස්සන කොට ඇහෙන ළමයි මං කියන ඇහෙන ළමයි අතුස්සන කොට ආහරි අහන්නේ ළමයි මෙන්න මේ කිව් ඍජුකෝණාස්සේ වර්ගඵලය බලන්නකෝ මේ කිව් කියන මෙන්න මේ ඍජුකෝණාස්සේ වර්ගඵලය අහනවා වර්ගඵල හොයන්නේ මේ සූත්‍රයෙන්නේ. එහෙනම් මෙන්න මේ දිග හොයන්න ඕන. මේකනේ දිගයි කියන්නේ. ඕකට තේරෙන්න ළමයි මුළු දිග 4යි. මේ මුළු දිග 4යි. මේ දිග x නම් මේකත් x නේ. ඒ මේ දිග x නිසා මේකත් x මේ බලන්න. මුළු දිග 4යි. මේ දිග x නම් මේ දිග හොයන්න පුළුවන් නේද මුළු හතරෙන් මේ x දිග අඩු කළා සම්පූර්ණ දිග හතරයි මේ දිග x එහෙනම් මෙතන මේ දිගේ ඉන්නේ ළමයි 4 ඍණ x නේද x ඍණ 4 එහෙම නම් ගන්න එපා මේ 4 ඍණ x එතන ඉන්නේ ළමයි 4 ඍණ x ඇයි සම්පූර්ණ දිග හතරයි මේ පොඩි දිග x එහෙනම් 4 x අඩු කරාම මේ දිගේ ඉන්නේ ළමයි अरे मैंने मेक बालों कोटा मेक उसे लामाइन मेक एक्स नाम मेक अत एक्स इन्नो नहीं मेक एक्स नाम मेक अत एक्स में तेरे मुल्लू उसे लामाइन देखा है मेक उसे एक्स नाम मुल्लू उसे मेक आडू करो मेक दिखे नो नहीं इधर එනම් මුළු උස දෙකෙන් මෙන්න මේ x අඩු කරා නම් හරි. එහෙනම් මේ දිගේ ඉන්න ළමයා ඉතරක් ගහලා ලියා නම් මේ දිගේ ඉන්නේ. දෙක අඩු කිරීම x. ඔන්න. දැන් අහන්න අපි මෙන්න මේ q ඍජුකෝණාස්සේ වර්ගඵලය. ළමයි. දැන් දිගට q ඍජුකෝණාස්සේ දිග හොයාගෙන තියෙනවා මේ 4 ඍණ x. එහෙනම් දිගට දානවා 4 ඍණ x. ඊට පස්සේ පළල පළල මේ හොයාගත්ත දෙක ඍණ x ඔන්න දිග පළල හොයාගෙන දැන් දැම්මා ඊට පස්සේ ළමයි මෙන්න මේක උනා වරහන් ඉවත් කරන්න පුළුවන් ඊතල ගහලා වරහන් දෙකක් ගුණ කරනවා නම් ඊතල ගහන්න ඕනේ මෙහෙම වැඩි කරන්න 4 වරක් 2 8යි ඉතින් මේකෙන් මෙතනලා මෙතෙන්ට වැඩි කරන්න 4ෙන් වැඩි කරන ඍණ x එතන 4 x හරි කරාම 4 x ඍණ තියෙන හින්දා ඍණ 4 x දැන් මේ දෙක වැඩි කරන්න x දෙකෙන් වැඩි කරාම 2 x මෙතන ඍණකුත් තියෙන හින්දා ඍණ 2 x सुनकरण बुड़ा ऋण हतरा एक ऋण देखा एक्स क्या नहीं ऋण हया एक्स नहीं ऋण हतरा ऋण देखा क्या ऋण हया एक्स एक्स वर्ग लिखुआ मेक सुड करा ऋण हया एक्स लिखुआ ये दानाट ताम लिखे नहीं मे तीन दानाट ये दानाट मे तीन लिए उन लमाय मे क्यू किया ऋज को ना से वर्ग पाले लिया गण सीरो दे रहा लिया गण
अरे ले ली बरायनी अरे ईट पास की नो लमाई नहीं मैं आगे ना होते रहे पी ही वार्ग के पाले है क्यू ही वार्ग के पाले में देखूंगी एक ही बेगमाई मेबलान मैं पी कोड़ से मिन्ने मैं कोड़ से वार्ग के पाले है मैं क्यू कोड़ से वार्ग के पाले आगे देखूंगी आप लोग अमीन वर्गफल P वर्ग पाले क्या है x डिग्री में x इंडिकेटर डिग्री में पाल है x वर्ग है मेरे को लिया आगे ना को P ही वर्ग पाले लिया आगे x डिग्री में x एक है x वर्ग है
मैंने मैं क्यू वाला वर्ग पाले आगे देखूं ना नहीं तो मैं मेकर समान में इन्होन पी वाला वर्ग पाले डे एक्स वर्ग रीना हाया ये एक्स दाना आटे और ये भी क्यू वाला वर्ग पाले है मैं आगे देखूं ना एक क्यू वाला वर्ग पाले आगे देखूं ना मैं वर्ग पाले डे समान होने ने ये वर्ग फलिक है x वर्ग के समान है मैं तीन q वाला वर्ग फल है मैं तीन p वाला वर्ग फल है तो मैं p वाला मैं वर्ग फल है समान है मैं वाके देखूं ने कर समान हो तो उन्हें लम्हे हम समीकरण में क्या आवा हम एडियो मार करो अपने केरोल में तो महिम x वर्ग ऋण 12x ධන 16 සමාන බිංදුව බව පෙන්වන්න බලමු මේක පෙන්වන්න try කරමු දැන් මේක solve කරා නම් ඔක පෙනෙයි මේ ඇතුලේ වැඩි කරන්න පුළුවන් ළමයි දෙකෙන් දෙකෙන් x වර්ග වැඩි කරොත් 2x වර්ගය දෙවරක් තමයි 12යි ඍණකුත් එනවා તો ඍණ 12x ඉතින් දෙවරක් අට 16යි समान एक्स वर्ग है कोई वर्ग के सामने क्या कदर दी रहा मेगा दाम वार पे इतने देखा एक्स वर्ग रीना दोला है ये एक्स दाना जहाँ से आई ये दाने एक्स वर्ग नहीं आ रहा हो रीने एक्स वर्ग देने को नहीं इतना उन्हें है मुकुट नहीं है बिंदु आई ये दाने एक्स वर्ग मेगा तरीका रीने एक्स वर्ग होना ඊළඟට මේ 2x වර්ගයෙන් මේ x වර්ගය අඩු කරන්න පුළුවන් නේ. එතකොට 1x වර්ගනේ. මේකයි මේකයි එක જાති නිසා සුළු කරන්න පුළුවන්. 2x වර්ගය x වර්ගය අඩු කරාම x වර්ගනේ. ඉතින් මෙතන තියෙන ඍණ 12යි. තව තියෙන ධන 16 කුත්. මේක භාවනා කරලා තමයි පෙන්වන්න තියෙන්නේ. හරි. ඔන්න පෙන්නවා ඔක ලියා ගන්න අචු පොඩි වෙලාව බලන් ඉන්න ළමයි ඊට පස්සේ ළමයි මෙහෙමද කියන්නේ ත්‍රිපද වර්ගයේ සමීකරණ මේවට උත්තර දෙකක් එනවා මේ ත්‍රිපද වර්ගයේ සමීකරණ වලට උත්තර දෙකක් එනවා ළමයි x සමානයි උත්තර දෙකක් එනෝනේ ඒක උත්තර මේ වගේ සමීකරණ විසඳන්න ක්‍රම තියෙනවා හතරක් පළවෙනි එක තමයි ළමයි සාධක දැනුමින් හොයන්න පුළුවන්. අර මැදපදේ දෙකට හරලා සාධක හොයල උත්තරේ ගන්න පුළුවන්. හැබැයි මේ ගානේ එහෙම කරන්න බෑ. සාධක ඉන්නේ නැහැ මේකේ. අනිත් එක ළමයි වර්ග පූර්ණයෙන් හදන්න පුළුවන්. ඕනම් ප්‍රස්ථාරයක් ඇදලා මේකේ මූල දෙක හොයන්නත් පුළුවන්. එහෙම නැත්නම් ළමයි සූත්‍රයකුත් තියෙන මේක උත්තර හොයන්න. හරි. මං සූත්‍රේ ලියන්න මේ බලන්නකො x සමානයි ඍණ b ධනවෝ ඍණ b වර්ග ඍණ 4 ac ගේ වර්ගමූලය බෙදීම 2 a කියලා සූත්‍රයක් මතකේ මෙන්න මේ සූත්‍රය භාවිත කරලා මෙන්න මෙතන මෙතන තියෙන එකනේ ළමයි මේකට කියන්නේ a a වලට දාන්න එක a වලට දාන්න එක b වලට දාන්න ඍණ 12 c වලට දාන්න ධන 16
එනි මේ සූත්‍රය ලියලා ආදේශ කරන්න. එතකොට උත්තර දෙක එනවා. අපිට කියන්නේ ඔන්නෝක බව පෙන්වන්නේ කියලා. දෙවෙනි කොටස කියන සූත්‍රයේ භාවිතයෙන් හෝ අන්ත්‍රමේකින්. ඕ. x සමාන 6 දන 2 මූල 5 බව පෙන්වන්නලු. සූත්‍රය අරගෙන ඔන්නෝ අගයන් ටික දැම්මනම් ඔය උත්තරේ ඒවි ළමයි. මේක ලියා ගන්න. මේක හදන්න උත්සාහ කරන්නටක් ගාලා. ඉබ්බන් කරන්න නෑ වෙලාව ගන්න එපා. अरे मतलब मेरे को आगे अंदा है कि मे ऋण लाई ऋण बी वे नुट है ඔන්න ඍණට බලන්න හොඳට බලන්න මේක වරද්ද ගන්න එපා ඍණට ඍණ දැම්මා b වෙනුවට මේ තියෙන ළමයි a b මෙන්න b කියන්නේ ඍණ 12යිනේ හොඳට බලන්න මේ තියෙන b b කියන්නේ ඍණ 12යිනේ
එහෙනම් මෙතන b වෙනුවට දාන්න ඕන මේ b ට දාන්න ඕන ඍණ 12 වර්ගය ඉරට දෙක තියෙනවා i a තියෙනවා ඒකට දාන්න එක හරි अरे ना सुन करो उनको मैं बताएं और मेरे नाम है मेरी नाई दाना वाला दाना दोला हाथ पे रोनी मेरी नाई दाना दोला हाथ पे रोनी एक मित्र लिया ना दाना दोला हाय ये रस्तीन दाना हो रही ना दाना दोला हाय दाना हो रही ना बी बार की हम लोग आए में रीना दोला है बार के रीना दोला है बार की हुआ है दास हैटा हाथर आए, अबे रीना तीनों में तेरा, ना में तेरे नाम रीना हैटा हाथरा, हाथरा के ना हाथर आए, ये दासिंग वाली करामे हैटा हाथर आए, इन्हें अटिंगे निलमाई, बिन्ने में का देवरात के का, देखा है, पर, तेरे दादा दूला हाँ दान हो रही ना एक ऐसी हाथर इस हाथरिंग हैटा हाथर का डुगराम लमाई असू आई नहीं मेरे मेरा डुगराम असू आए असू ही मूल है या तीन देखर वही आपका एक मंडली आ गया
දැන් මෙහෙ බලන්නකෝ 12 ධන හොරින මේ වර්ගමූල 80 තියෙනවනේ ළමයි ඒ 80 වර්ගමූල ලියන්න පුළුවන් මෙහෙම අසුවති ගුණේ 80 වෙනකොට ලියව 16 වරක් පහ කියලා 80 වෙනකොට ලියව 16 වරක් පහයි 16 වරක් පහ 80යි නේ යටින් දෙම දෙක එහෙම හදාගත්තේ මොකද කියලා තේරෙයි 80 ලියවනේ 16 වරක් පහ එහෙම හැදුවට පස්සේ ළමයි මේ 16 වර්ගමූලය අපි දන්න නිසා ඒක හොයන්න පුළුවන් බලමුකෝ 12 ධන හොරින දැන් කියනකො 16 වර්ගමූලයේ 4යි නේ ළමයි. එනිමෙ දැන් 16 වර්ගමූලයේ 4යි. එහෙනම් 5 වර්ගමූලයේ ඒක දන්නේ නැහැ. ඒකට හින්දා මූල පහම දාන්න වෙනවා. 5 වර්ගමූලයේ උත්තරේ දන්නේ නැහැ. ඒකෙන් මූල පහම දැම්මා. 4 වර්ගමූලයේ දන්නවා අපි 4 කියලා. මේ දැන් මේක. එහෙනම් ඉර යට එන්නේ ළමයි. 2. ඔයා කවටද ලියන්නේ? ඊට පස්සේ ළමයි මෙතන බෙදීම දෙකක් තියෙනෝනේ ඒ දෙක ළමයි මේ ඉර දිගට තියෙන නිසා මේකටයි මේකටයි දෙකටමයි තියෙන්නේ මේ දෙක මේ මේ පද දෙකටමයි අයි තියෙන්නේ මේ දෙක ඔඩෝනම් මේකත් දෙකෙන් බෙදලා මේකත් දෙකෙන් බෙදලා සුළු කරන්න පුළුවන් 12 දෙකෙන් බෙදන්න 6යි ධන හොරින මේකත් දෙකෙන් බෙදලා 4යි මූල පහ දෙකෙන් බෙදොම මේක දෙකෙන් බෙදුවොත් 2යි මූල 5යි මේක භාවනේ දලමයි පෙන්වන්න කියන්නේ සූත්‍ර භාවිතයෙන් හෝ අංකමේකේ x සමානයි 6 ධන හෝරින 2යි මූල 5 බව පෙන්වන්න හරි ඉක්මන් ලියන්න මෙන්න මේක බව පෙන්නන්න කියලා ඔය පෙන්නුනේ ඒතර මුලට දාලා තියෙන x සමානයි කියලා හොඳයි. ඔඩේක පේන්නේ නැතුව ඇති. x සමානයි තියෙන්නේ. හරි. ඊට පස්සේ ළමයි මේ බලන්නකෝ. මේක ලියාගත්තනේ ඊට පස්සේ කියන මෙහෙම 6 ධන 2 මූල 5 අගය x සඳහා සුදුසු නොවන බව පෙන්වන්න මේ 6 ධන 2 මූල 5 සුදුසු නැති බව පෙන්වන්නලු ඒක පොඩි ලේසි වැඩක් නේ මට කියන ළමයි මේ කිව් ඍජු කොටසේ පළල මේ කියු කියන ඍජු කොටසේ පළල හොඳට බලන්න. ඒක දෙකරින x නේ ළමයි. හරි. මොකද? ඍජු කොටසේ මේ කියු ඍජු කොටසේ පළල දෙකරින x නේ ළමයි. එතකොට අරත්ත මෙහෙම හිටමු මේ බලන්නකෝ
ළමයි මේ දිග දෙක මේ උස දෙක නම් මේ උස ඊට වඩා අඩු වෙන්න ඕනනේ මෙතනලා මෙතෙන්ට උස දෙක නම් කීයටවත් මේක ඊට වැඩිය වැඩි වෙන්න බෑනේ අනිවාර්යෙන් x වල දිග දෙකට අඩු විය යුතුයි එක්සලාගෙ දෙකට අඩු විය යුතුයි නැත්තම් මෙහෙම ලියමු මෙහෙම ලියමුකෝ කියුහි පළල දෙකරින x-ray දෙකෙන් අඩු කරන්න ඕනේ x මේ පළල හොයන්න නම් දෙක අඩු කිරීම x ඔයාලට තේරෙනවද ළමයි x වලගේ දෙකට අඩු වුණොත් නේද ධන උත්තරේ එන්නේ දැන් x වලගේ පහ වගේ වුණොත් දෙකෙන් පහක් අඩු කරාම ඍණ 3යිනේ ඒ වගේ ඍණ ඍණ වෙන්න බෑනේ ළමයි දික එහෙනම් q හි පළල දෙක ඍණ x වේ එය ධනාගයක් වීමට නම් මේක ධන ධන වෙන්න නම් ධනාගයක් වීමට නම් x වල අගය දෙකට අඩු විය යුතුය මේක නැත්තම් මේ පළල ළමයි ධනාගයක් එන්න නම් අනිවාර්යෙන් මෙතන කුඩා වෙන්න ඕනේ දෙකට වඩා කුඩා වෙන්න ඕනේ ධනාගයක් වීමට නම් x වල අගය දෙකට අඩු විය යුතුයි නමුත් 6 ධන දෙකයි මූල පහ දී අගය දෙකට වඩා විශාලයි ළමයි 6 ධන දෙකයි මූල පහ කියන්නේ දෙකට වැඩිය විශාලයිනේ 6ට තව එකතු වෙන ඕනේ එන ඉච්චන අගයක් වෙන්න බෑ ළමයි x වලට එන අගය 6 ධන දෙකයි මූල පහයි අගය දෙකට වඩා විශාලය එම නිසා ආය දන දෙකේ මූල පහ අගය සුදුසු නොවේ කියලා යටින් ලියන්න. ලියාගන්නකෝ. පොඩ වේගෙන් අද කරේ හොඳේ ඔයාලට තේරෙනවනේ. තේරෙන්නේ නැති ළමෙක් ඉන්න නම් කියන්න මැසේජ් එකක් දාලා. කවුරුවන්නේ හරි ඉලෙවරයිනේ ඔයින් දැන් ළමයි අපිට උත්තර දෙකක් ගන්න x සමානයි 6 ධන 2යි මූල 5 x සමානයි 6 ඍණ 2යි මූල 5 කියලා. ඒතර 6 ධන 2යි මූල 5 උත්තරේ ගන්න බෑ. එහෙනම් x වලට හරිය උත්තරේ ළමයි x සමානයි 6 ඍණ 2යි මූල 5 තමයි උත්තරේ. ඊළඟ කොටස කියන ළමයි පස්වෙනි කොටස. පස්වෙනි කොටස කියන මෙහෙම. මූල පහේ යගේ 2.24 ලෙසගෙන x සඳහා සුසු අගය සොයන්නලු.
उत्तर देखे हाय ऋण देखा है मूल भारे सुधुसु हाय ऋण देवरा मैं मूल भारे आगे दीला लमाए देखा है सब देखा है हाथ रे खेल दीला क्या मैं कर दानो देखा है सब देखा है हाथ रे हाय ऋण है मैं क्या देखने वाली करूँ अट्टाई हाथराई हाथराई और मैं क्या बैठी करा इन बात से मैं क्या आडू कराने दिए ना लमाए आडू गिरी मत्ते वाला दानो नहीं हाय मैं क्या आडू कराने नॉन है एक ऐसा पहाड़ जगह कुत्ते रहना हो ओके लिया करने लगा है ओके लिया करने आठ दिनों दिदास दासी कहाँ है एक बैडी विला वक्त क्या नहीं एक लेसी कहाँ कोई डट्टा रहा मंगल आलन नाड़ी हायकिंग गाना हादन नॉर बीगिंग हादन वैरदुनों तुम्हांग इन्नो ने वैरदुनों माँ हादन ना मंगला हादान उत्साह करने
वर्गफल लखनऊ तिहा अलग उत्साह लखनऊ तिहा अरे पास पेपर वाले अलग बोलवा लखनऊ तिहा कम बेनो देसी रंगशालावक बिमेहि दलसडहा रूपे दक्के अमेतिलमै रंगशालावक अरे सीईडी अरुद्धागार कोटसगिन हा प्रेक्षक आगारे तनाय ऐति एबीसीडी ऋजुकोणास्त्र कोटसगिन ए समन्वित वे वेदिकावा मे तीन अरुद्धागारय मे प्रेक्षक आगारय ऋजुकोणास्त्र आगारय මෙතන තමයි කට්ටිය නටන්නේ මෙහෙන් ඉඳන් තමයි බලන් ඉන්නේ x ගාගාරය එතනනේ හරි d ඉදික 14 වේ පළවෙනි කොටස අහන ළමයි ced අර්ධ උතේ ඡාප දිග මෙන්න මේ ඡාප දිග අහන ළමයි හරි ලේසි සම්පූර්ණ උතේක වටේ දිග හොයන්නේ 2πr සූත්‍රෙන්නේ संपूर्ण उत्तेजक वाटे इधर करना 2πr वाले इंतमाय होने अब ऐसी मेच आप होने पर ना 2πr वाली क्रीम में बाग दम बना हरी 2πr के बाग या अतं 2πr वाली क्रीम में तुमसे अटेंग किसी आसुद दम मत तारी संपूर्ण उत्तेजक वाटे इधर करने 2πr से उत्तर नहीं तर मेच इधर होने पर ना 2πr वाली क्रीम बाग अलग बोल सहान नहीं करें 2πr वाली क्रीम බාගිදාම දෙකට දෙක පයිඩ දෙකට දෙක ආගෙන උදේ 5 වෙනකොට 22 බෙදීම 7 r කියන්නේ අරය මේ 14 කියන ළමයි 20 කම්බේනේ එතන අරය තියෙන්නේ මෙන්න මේ කේන්ද්‍රය ගානදල මෙතෙන්ට අරය 7යි නේ එහෙනම් මෙතන r වෙනකොට දාන්න ඕන 7 වැඩි කිරීම බාගි අලං මේ හතර කැපෙනවා මේ දෙක කැපෙනවා උත්තරේ 22යි මීටර් ඔන්න හෙව්වා ලියාගෙන ඉක්මනට වැරදුනා ඉන්නවනේ ඉක්මනට ලියා ගන්න
ඉක්මන් ලියලා මකනවා ඇහුවා දෙවෙනි කොටස අහන ළමයි වේදිකා තන ඇතිවීමේ වර්ගඵලය මෙන්න මේ වේදිකා මෙන්න මේකේ වර්ගඵලය අහනවා මේ අර්ධුතේ වර්ගඵලය අහනවා ළමයි උත්තේක වර්ගඵලය 5r වර්ගනේ ඉතින් අර්ධුතේ හොයන්න පුළුවන් 5r වර්ග වැඩි කිරීම භාගනේ නැත්තම් 5r වර්ග වැඩි කිරීම 3180 දැම්මත් කමන්නේ නැහැ උත භාගයක් ගින්න 5r වර්ග වැඩි කිරීම භාග කියලා දාන්න එතකොට මෙන්න මේ ප්‍රදේශයේ වර්ගඵලය එනවා. අන්න වේදිකාව තන ඇතුළේ වර්ගඵලය. 5r වර්ග වැඩි කිරීම භාගය. 5 වෙනුවට දාන 22 වැඩිවීම 7. අරේ 7යිනේ. r වර්ග කියනකොට 7 7. දෙපාරක් ලියනවා. आर वर्ग तर इट वर्ष वैरी करेंगे देखेंगे का लम्हाई मई हाथ कैपे नो इसलिए मैं देखा था विसिटर कैपे नो देखा था देखेंगे एक का ही विसिटर का देखेंगे एक कोला है इतने ने कोला सारा खाते हैत्ता हाथा ही उन्होंने वर्ग मेरा हैत्ता हाथे के अलावा लिया का निकमन है වර්ගඵලය කියන ළමයි මේ ප්‍රදේශ වර්ගඵලය කියන්නේ ඒරියා එක නේද ඉංග්‍රීසියෙන් කියන්නේ මේ ප්‍රදේශයේ ප්‍රමාණය වර්ගඵලය කියන්නේ මෙන්න මේ ප්‍රදේශයේ ප්‍රමාණය වර්ග මීටර 77යි ඔය සූත්‍ර මතක තියාගන්න ඕනේ ජාපතිකවන්ති 25r ගන්න වර්ගඵලය නම් 5r වර්ග ගන්න මගනෝ හරි තුන්වෙනි එකේ කියලා ළමයි මෙහෙම ඒක්ෂක ආකාරයේ බිමෙහි වර්ගඵලය වේදිකා තන ඇතුළේ වර්ගඵලයෙන් තුංගුණයක් නම් මෙන්න මේ ප්‍රේක්ෂක ආකාරය මෙන්න මේ ප්‍රදේශයේ වර්ගඵලය මේ ඒරියා එක මේකේ වර්ගඵලය වගේ තුංගුණයක්ලු දැන් අපිට ආවනේ මේකේ වර්ගඵලය 77 කියලා ආවනේ මෙන්න මේ ප්‍රදේශයේ වර්ගඵලය වහන්න පුළුවන් 77 ව 3 77 ව 3 ළමයි 231කට කොහොදනේ මේකේ වර්ගඵලය 77යි මේකේ ඒ වගේ තුංගුණයක් දැන් 231යි मेघ वर्ग फल दिशा दिशे का अरे तुंगुने नाम एडी दिगस मेन मे दिगा मलम दिमा मेके वर्ग फल दिग वैडी फल सूत्र वर्गफल सामन दिग गुण क्रीम फल
මේකට සූත්‍රයේ මේකට වර්ගඵලය වල සූත්‍රයේ දිග වැඩි කිරීම පාලනයෙන් හැබැයි මේක වර්ගඵලය අපි දාන දැන් 231යි එහෙනම් මේ වර්ගඵලය කියන එකට දාන්න පුළුවන් 231 වර්ගඵලය 231යි ඊට පස්සේ දිග දිග ළමයි මේ පැත්ත දාන්නේ නැහනේ ඕනම් දිග දාමු AD කියලා දිගට දාමු AD කියලා එහෙනම් පළල ආ පළල මෙතන හරි මෙතන තියෙනනේ පළල 14යි ඍජුකෝණසේ පළල 14යි එහෙනම් මේ පළලට දාමු 14 231 සමානයි AD 14 න් වැඩි කරාම 14 AD දැන් මේ AD තනි කරන්න මේ 14 නැති කරන්න පුළුවා මේ පැත්ත බෙදලා 14 න් මේ පැත්ත බෙදලා 14 න් එතන 14 ට 14 කැපෙනවා මෙහෙ ඉදිරිය ළමයි AD මේ 231 න් 14 න් බෙදලා තියෙන්නේ දාගන්න බලන්න. ඉදින් දන්නවනේ කවුරුත් උත්තරේ දාගන්න. AD සමානයි 16.5 දුක දෙනවා බලන්න බෙදලා
मगनो बालो इधर बसे चेदे अग्नि रहती है ना वो को तेरुंग अत्रं हरी निमाय क्या निमाय वेदिका ताना ऐति बीमा वटा विद्युत बाल में सावी कोटा ऐति आता रहे सी हाँ डी ही दे बाल में देखा सावी कोटा ऐते मैंने मैं वेदिका वटे मैंने मैं का वटे मैंने मैं पार ही मैं का वटे इन बाल बाल ललल मैंने मित्रा मित्रा इस बाल बाल ललल सी हाँ डी वाला बाल देखा काल ललल एक तेरे नॉरी समान परतरे මෙන්න මෙතන බල්බ් දෙක අතර පරතරය 1.4 ලු. එතන මෙන්න මේ වගේ ඉරි බලන්නකෝ. මේ වගේ ඉරි මෙහෙම බල්බ් බැලුවා ඊස්සේ මේ වගේ ඉරි එනෝනේ. පරතර. මේ වගේ පරතර කීයක් තියෙන කියලා බලන්න පුළුවන් නේද ළමයි? මුළු දිග 14යි නේ. මේ එක ඉරක මෙතනල මෙතන විතර 1.4 වෙනුනේ. तर मेरा के पारा तर मेरा के ईरी किया किन्हों तो गिला बाला न बोला हम नेदला माय मुलुदा हाथरे कैसे महात्रे नेदला अबे मैं मुलुदी का दाह हाथरा है मैं पौड़ी पारा तर है कैसे महात्रा है तर मेरे के तीना पारा तर गाना हुआ है न बोलो हम दाह हाथरे कैसे महात्रे नेदला दाहातर बेदना हो एकाएसम हातरे उत्तरे दाहाया है दाहातर ना मैं एकाएसम हातरे बेदों में दाहाया है उत्तरे दसवां बेदी में और ना कीर्ति ना मलागन लोगों पे दसवां कराने बेदात दिलामाई दसवां नेतिकराने पुरुआ जाट्टा वैरीकराने दाहाये दाहाये नेतिकराम तीतर बेदी नहीं दाई ला दाहातर आप किनो මේක 10 න් වැඩි කරොත් පිට මෙතෙන්ට ඇවිල්ලා 14ක් වෙනෝනේ හැබැයි 8 10 න් වැඩි කරොත් උඩත් 10 න් වැඩි කරන්න ඕනනේ එතන මේක 14 න් වැඩි කරාම සෝරි වැදුණාද කොහොමද ආගන්න 1.4 ළමයි 10 න් වැඩි කරොත් පිට මෙතෙන්ට ඇවිල්ලා 14 වෙනෝනේ මේ එහෙම නොත් මේ උඩ තියෙන 14ක් 10 න් වැඩි කරන්න ඕන 14 ඒවා 10ක් 140යි अरे ये कैसे हाथ लिए दाह हाथ ने बिदु और हर एक में दहाया नहीं ये ना मैं मेरे आगे पारातार वाल मेरे आगे पोड़ीरी क्या ली मेरे आगे पोड़ीरी इनों पोड़ीरी इनों ना मैं दहाया हरे ये लाख की कोटा क्यों अरे CED චාපය මත ඇති බල්බද සමාන පරතරයකින් නිතුව සවි කොට ඇත මෙන්න මේ චාපය මතත් බල්බ හයි කරලා තියෙන සමාන පරතර වලින්ලු දැන් මේකෙත් මෙහෙම බල්බ බලලා මේ සමාන පරතර වලින්ලු අල්ලලා තියෙන්නේ හැබැයි මේකෙ දිග අපි තාම දන්නේ නැහැ දිගවල් මේ දිගවල් මේ මේ දිග මේ දිග මේ දිග සමානයි अबे दिगताम दानने हैं नहीं मालूम क्यों लोगों डा सीडी रेखा मतलब हाँ सीईडी चापे मतलब ऐसे बाल बगान समान हैं मेघ तीन बाल बगान है मेघ तीन बाल बगान है समान है अन्न सीईडी चापे मतलब ऐसे अनुयात बाल बदिका कतर चापे उससे ऐसे दूर कर नहीं करन मेरे में अनुयात बाल बदिका कतर दूर कहाँ हो
और मतलब कि इस्लाम अभी है वो मेन में ये दिगर पाले वाले कोटे से हुआ विसी देखा है नहीं आवे मैं मुल्दी के हेवड़ पास से विसी देखा है आवे अन्न मुल्दी के विसी देखा है CED चापे मत है बल्ब देखा अतर दूर अरे अपने क्यों ना मैं मेघ तीन बल्ब का आना है मेघ तीन बल्ब का आना ही समान है तो ऐसे बोलते हैं ना मेघ मेघ वाके पौड़ी पारता है दाहया ये तीन के लावे मैं वाके पौड़ी री दाहया के नहीं मैं वाके पौड़ी री दाहया के नॉनी එහෙනම් මේකෙත් තෙන්නෝ මේ චාප දිගෙත් තෙන්නෝ පොඩි ඉරි 10ක් නේ. ඒ බල්බ් ගාන සමාන නිසා. මෙයක මේ වගේ ඉරි ගෑලි 10ක් එන්න ඕන. ඉතින් ළමයි මුළු දිග 22යි. ඉතින් මේ එක දිගක් හොයන්න බුණානේ 10ට බෙදලා. ඇයි මේ මේ වගේ පොඩි ඉරි මෙහෙම පොඩි ඉරි 10යි නේ ඉන්නේ. එක පොඩි චාප එක දිග හොයන්න බුලුවා. මුළු 22 10ට බෙදන්න වෙනවා. इस देखे दहाई में देखे इतने बेचारे बोला देखा है समय देखा है इस देखे दहाई में देखा है समय देखा है ओ तेरे लोग मैं दूसरा ना राइस सर दान ना बिरला ही कैमरे का ऑन कराना है बिरला भी स्क्रीनशॉट का हाल करना है ना उनको ऑन कराना है एन मनुष्य किन्हें वो करना है कि नहीं बिरला देना ही नहीं गैलो में था वैली ඒ දෙන දිහා බලමු ගන්නනෝ ඒ දෙන අත ඉස්සුව අගල මහල දාලා ඉවර කරනවා අන්තය දිහා බලන්නේ එම් බල බල උගන්නන්න බෑ ඒකයි අර නම් මේක ලියා ඉවරයිනේ ඊළඟ ගන්න හදන්න ළමයට අගලා විනාඩි පහක් දෙන්න හදන්න मामा है दोनों हारी नहीं रहता होता अभी लागे लोगे माँ हादर ना All right.
හරි බලමු ගාන හිමින් කියවු ළමයි A B C D ඍජුකෝණාශ්‍රයේ A B සමානයි 3x ධන 2ද මෙන්න මේ ළමයි A B දිග දීලා AB සමානයි 3x ධන 2 ලෝ මේ AB දුර 3x ධන 2 ලෝ ඔන්නමයි එක ලියාගත්තා හරි AD සමානයි x ධන 3ද මෙන්න මේ AD දුර ළමයි AD මෙන්න මේක x ධන 3 ලෝ ඔන්න AD දුර x ධන 3 ලෝ चतुराश्य එහෙනම් මේකත් x ධන 3ම තමයි. මේක x ධන 3 නම් මේකත් x ධන 3. හරි. අපිට හොයන්න කියලා ළමයි PB දිග. ඒක හොයලා 2x ඍණයක බව පෙන්වන්න කියනවා. මෙන්න මේ දිග අහන්නේ. මේ දිග හොයන්න පුළුවන් ළමයි මේ මුළු දිගෙන්. මෙන්න මේ දිග අඩු කරා නම් මේ දිග ලැබෙනවනේ. එතකොට මෙන්න මේ මුළු දිග මේ තියෙන්නේ මේ දිග මේ තියෙන්නේ එහෙනම් මේක හොයන්න මේ මුළු දිගෙන් මේ දිගනේ අඩු කරන්නේ PB හොයන්න මේ මුළු දිග ළමයි 3x ධන 2 වරහන් දාලා අඩු කරන් ගන්නවනේ ඉතින් මේ දිග ළමයි x ධන 3 ඍණ දැමනම් අඩු වෙනවා එම අඩු කරා නම් මේ දිග එනවා බලමු සුළු කරලා මේක තලමයි පිටින් මොකුත් නැහැනේ 3x ධන 2මයි මේක පිටින් ඍණ තියෙනකොට ඇතුළේව ඍණෙන් වැඩි කරන්න ඕන මේක වැඩි කරාම ඍණ x ඍණෙන් මෙතන වැඩි කරාම ඍණ 3යි 3x කින් x අඩු කරාම 2x ධන 2යි ඍණ 3යි කියන්නේ ඍණ 1යි ඕක බලන්නේ පෙන්නන්න කියන තේනෝනේ ඔන්න හොයවුවා ලියා ගන්න
हर लिखवानी इधर पास से लम्बाई क्या है मेहमान एबी बेदी में एडी समान है पीक्यू बेदी में पीबी AB बेदी में AD समान है, PQ बेदी में PB, बाबा दी है ते, उन लोगों बाबा पहनना नहीं लो, बालों, इतनी लम्हा AB මෙතන AB 3x 2 නේ මේ AB තියෙන තැනට දාම 3x 2 අනේ අඩෙන් දිනන AD AD මේ තියෙන්නේ ඒකට දාන්න බලා x 3 මෙතන AD ඒක දාන්න බලා x 3 එහේ PQ PQ කියන්නේ මේක නේමයි ඒකත් x 3ම නේ සමච තුනස් යන්නේ මේක දැන් PQ වෙනුවට දාන x 3 PB දැන්ඩින් කර කලින් හෙව්වේ ආවෙ ළමයි 2x 3 නේක එහෙනම් PB වෙනුවට දාන 2x 3 නේක හරි ඔන්නඔහම ගත්ත ළමයි ඊට සවල දාන්නුනේ අර හරස් කුණිතේ කියන එක මේක මෙහෙට වැඩි කරන්න පුළුවන් නේ. ඒ වගේ වුණා මේක මෙහාට දාන්න පුළුවන්. මේක මෙතෙන්ට යනකොට මේක ළඟට යනවනේ. තුනයි x දන දෙක වරක් මේක මෙහෙට ගියාම 2x ඍණ 1 සමානයි දැන් මේක මෙහෙට වැඩි කරන්න පුළුවන් x ධන 3 වැඩි කරන්න වෙන්නේ x ධන 3න්මයි ඉතින් ළමයි මේ මේ x ධන 3 මෙතෙන්ද ගියාම මේ x ධන 3න් වැඩි වෙනෝනේ x ධන 3 x ධන 3න් වැඩි කරාම ඊළඟට x ධන 3ේ වර්ගය කොහොම ලියන්න පුළුවා නැත්නම් x ධන 3 වරක් x ධන 3 ලිව්වත් කමන්නේ නැහැ හරි ඊට පස්සේ ළමයි මෙන්න මේ වයි වරහන් ඉවත් කරන්න පුළුවන් ඊතල ගහලා මේක මෙහාට ඊතල ගැවුම 3 වරක් 2 6යි xx හැරියලා 6 x වර්ග අස මේක මේක වැඩි කරාම 3 වරක් එක 3යි ඍණ කුත්ින්ද ඍණ 3යි මෙතන x දෙරින්ද ඍණ 3යි x දැන් මේකෙන් මේක වැඩි කරනවා එතකොට 2 වරක් 2 4යි x වෙනින්ද 4යි x එහෙනම් මේකෙන් මේක වැඩි කරනවා 2 වරක් එක 2යි ඍණ කොත් තියෙනද ඍණ 2යි සමානයි මෙන්න මේ දෙලම සම්පූර්ණ වර්ගය මේ වගේ වර්ගායතයක් ප්‍රසාරණය කරන්න කියලා දුන්නනේ රටාවක් තියෙනවා ඒක නම් අයිතර ලියන්න x නම් මුලින්ම ලියන්න x වර්ග එසේ 3 වර්ග ලියන්න අගට 9යි 3 වර්ග 9යි x වර්ග ලිව්වා 3 වර්ග ලිව්වා 9 කියලා එකසේ මේ මැද පදේ ගන්න ළමයි මේක වැඩි කරාම x වැඩි කරාම 3න් 3යි x. තව හිතල දෙයකට උත් වැඩි කරන්න ඕනේ. එතකොට එන්නේ 6යි x. මේක මේක වැඩි කරාම 3යි x. තව දෙකෙන් උත් වැඩි කරාම 6යි x. හරි. ඊට පස්සේ මේක ගල් ළමයි මම ඊළඟ දිහින්ද තමයි මෙතන යටි ගිව්වේ.
මේ සියලුම පද ගණන වම් පැත්තට ඔන්න 6x වර්ග පොඩියට ලියන්න මේක සුළු කරගමු තර ලේසි කියන්නේ 2 3x 14x 2 3 14 කියන්නේ ධන 1යිනේ 1 ගණන කරලා ධන 1යි x එතකොට මෙතන දෙනවා ඍණ 2ක් ඇයි මේ සමාලෝකනේ මේ පැත්තේ තිබුණා මේ ටික දාලා අර පැත්තට මේ ධන x වර්ග මෙහාට ගියොත් ඍණ x වර්ග ධන 6x සමාලෝකනේ අපිත් පැත්තට පෙන්නනවා ඍණ 6x මේ ධන 9 මෙහාට පෙන්නනවා ඍණ 9යි එතකොට මේ පැත්තේ මොකුත් නැහැ බිඳුවයි බලමු ඒකේ જાති වල සුළු කරන්න පුළුවන් මේ 6x වර්ගෙ මේ x වර්ගෙ අඩු කරාම 5x වර්ගය මේ දෙකත් එක જાතියේ ධන 1x ඍණ 6x ධන 1 ඍණ 6 කියන්නේ ඍණ 5යිනේ එතකොට ඍණ 5x ඍණ 2යි ඍණ 9යි ඍණ 2ක් තියෙන තව ඍණ 9ක් තියෙනකොට ඍණ 11යිනේ සමානයි බිඳුවයි ඕක බාද පෙන්නන්න තියෙන්නේ ආව උනේ එන එක ලියා ගන්න දැන් මේක වීඩියෝ එක හෙට දානවා ඔයාලා වීඩියෝ එකත් බලන්න ඕන ළමයි ටික ඉක්මවා කරලා ලියන්න රෑ වෙනවා රෑ නෙවෙයි තාපුඩි එළිවේ හරි පස් දෙනෙ නින්දර ගිහිල්ලා මෝඩ ළමයි නින්න ඉතින් मोड़े पहात निंदर की हिला यार देने लिए लिए वरुणों माखनोटा गले गए यार देने वितरण वाट पेन ने එදෙලිය උරුල ලියල උරුල හැටි වගනවා අනිත් ඒ ඉවරතේ කියලා හිතනවා ඒකයි හදේ
හයක් නිදි මෝඩියෙක් නිදා ගන්න ගියා දැන් හයක් නිදි දැන් ගියේ මෝඩිත් එක්ක එළ මගනොල ළමයි අර දෙන්න ඉවරයිනේ संपूर्ण मार्ग रटाव ओडतर හරි මෙන්න මේ සූත්‍රයෙන් ළමයි x වල උත්තරේ ඔන්නෝක බව පෙන්නන්නලු තුන්වෙනි කොටස කියනවා බලන්න දැන් අපි දන්නවා ළමයි මේක a මේක b මෙතන c තියෙන්නේ ऋण पहा एक ऋण पहा वर्ग जैसे ऋण मात्र जैसे ए अब यदि ए लमाय पहा ही नहीं मित्र एड दान पहा इधर सी अब सी तीन मित्र ने ऋण एक कोला है नहीं ना सी वन उड़ दान ऋण एक कोला सिनेगा ना आदेश करने वाला हम दान है मित्र क्या नो नहीं अरे ඉරේ අඩතිරු ළමයි 2 වැඩි කිරීම a a මේ තියෙන පහයි නේ ඔන්නම දාගත්තා අය දැන් සුළු කරමු මේ ඍණයි ඍණයි ධන පහක් වෙනවා धन विशिपाय दहायण
විසිපහයි දෙසී විස්සයි කියන්නේ දෙසී හතරිස් පහයි යට එන්නේ දහය दहाय और हेटा लम सम्मान हेटर आड़गर प्रस्तार
මේ එන්නේ නැත්තේ ඕන් නැති ළමයි ටිකනේ මට ප්‍රශ්නයක් නැහැ ළමයි 35 ඉන්නේ එයාලදී විවාහ ඉහලින් සමත් වෙයි එන්නේ නැති අය එයාට ඒක සුවර් වෙන්නේ නැහැ එන්නේ නැත්තේ විවාහ සුවර් එයාලට ඒක සුවර්නේ එයාට ගණන් ඒක සුවර් ඒකෙන් දා එන්නේ නැහැ मैक्सीम सुप्री वैट गणल इन मारोरवाई मतगेलमारे මේකේ හතර දියෝ ගියේ PB දිග හේව මතකයි ළමයි 2x ඍණ 1 ආවා මමයි PB වල දිග ආව ළමයි 2x ඍණ 1 ඔව් ආවා දැන් අපිට කියමු මෙහෙම වන ප්‍රකාශනයේහි x සමානයි 5 ඍණ 7යි මූල පහ බෙදීම 10 විසඳුම ආදේශයෙන් දැන් උත්තර දෙකක් තියෙනවා 5 ධන 7යි මූල පහ බෙදීම 10 එකක් අනිත් එක 5 ඍණ 7යි මූල පහ බෙදීම 10 අපිට ආදේශ කරන්න කියනෝ x සමානයි 5 ඍණ 7යි මූල පහ බෙදීම 10 ආදේශ කරන්නලු බලමු ආදේශ කරලා දෙකට දෙක x වෙනුවට ආදේශ කරන්න කියනවා 5 ඍණ 7යි මූල 5 බෙදීම 10 දෙකට දෙක දැම්මා x වලට අර ආපු මේ උත්තර දෙකෙන් අර ඍණ තියෙන උත්තරේ ආදේශ කරන්නලු ඔන්න x වලට ඒක දැම්මා මෙතන තියෙන අඩු කිරීම එක බලමු කොට සුරු කරලා ඉතින් PB දිගේ යනවනේ ළමයි දැන් x වලට උත්තර දෙකක් තියෙනවා 5 ඍණ 7යි මූල 5 උත්තරේ ආදේශ කරා x වෙනුවට ආදේශ කළා මේ PB PB දිග හොයන්න හදන්නේ මේ බලමු මෙන්න මේකට මේක කවන්න නැගි දෙකට දෙකේවා 1යි 10ට දෙකේව 5යි. හැබැයි මේකත් එක්ක කපන්න බෑ ළමයි මෙතන අඩු ගිරීමක් තියෙන නිසා. අඩු ගිරීමින්ද මේකත් එක්ක කැපුවොත් වැරදි කවුරු හරි. හරි. මේකට මේක කපන්න පුළුවන්. එම්මලු විතර මොකද කියලා.
වරහන පිටින් තියෙන එකනේ ළමයි එක ඕනේ නැහැ පහරින 7 මූල පහ යටින් තියෙන්නේ පහ ඉතින් මෙතන තියෙන ළමයි ඍණ එක වරම කල්ලු කිව්වා මෙතන යටින් පහක් තියෙනවා මේකත් පහින් බෙදලා මේකත් පහින් බෙදන්න පුළුවන් කිව්ව මතකයි බෙදමු පොඩ්ඩක් පහ පහින් බෙදුවම එකයි ඍණ මෙතන 7 මූල පහ බෙදීම් පහම තාම එක බෙදන්න දන්නේ නැහැ මේ පහ පහින් බෙදුවම එකයි මෙතන 7 මූල පහ බෙදීම පහ දාමු ඉතින් මෙතන තියෙනවා ඍණ එකක් දැන් ළමයි මෙන්න මේ ධන එකට මේ ඍණ එක කැපෙනවා උත්තරය ආව පීබී දිග මෙන්න ආපු උත්තරය 7 මූල පහ ඍණක් තියෙනවා ඒ ඍණ 7 මූල පහ බෙදීම පහ ළමයි පීබී දිග වලට උත්තරය ආව ඍණ උත්තරයක් නේ කීයට වල ළමයි දිගක් ඍණ වෙන්න බෑනේ නෑ කීරවත් මේ පීබී දිග ඍණ වෙන්න දිගක් ඍණ වෙන්න බෑනේ එහෙනම් ළමයි අර අපි ඍණ උත්තරය දාන්නේ බැලුවේ මෙතන උත්තර දෙකක් තිබුණනේ x වලට උත්තර දෙකක් තිබුණනේ මේ පහ දර 7 මූල පහ බෙදීම 10යි පහ ඍණ 7 මූල පහ බෙදීම 10යි අපි දැන් මේ පහ ඍණ 7 මූල පහ බෙදීම 10 දාලා pb දිග හෙවුවට පස්සේ මේ ඍණ ගන්නවා එහෙනම් මේ උත්තරේ නෙවෙයි ළමයි හරි උත්තරේ පහ ධන 7 මූල පහ පහ ධන 7 මූල පහ බෙදීම 10 කියන උත්තරේ නේද හරි හරි මෙතන ඉපස්සේ අරින්න යන්න pb දිග සඳහා ඍණාගයක් ලැබුණේ එය විය නොහැක දිගක් ඍණ විය නොහැක එම නිසා පහ ඍණ 7 මූල පහ බෙදීම 10 පිළිතුර සුදුසු නොවේ කියලා ලියන්න යටින් අතුස්සන එක තේරුණා ය කැමරකට අතුස්සන अरे अत्पाल दान हरे इलांगा नौ मोड़ी एक नींदर गिहिल्ला यहाँ बत्ते पहले लान्ने में यहाँ बत्ते में यह इलांगे पिटुए देदास पहले का अलग तीन ने अन्य का हाथ लगान एक का हाथ लगावत्ते बुलामाई अनित का ना हाथ लगने एक अम्मा पांती है दुए का ही मालपेती गाने अटेंड दिया मालपेती गाने है दुआ एक दिमाग का हादान ने इट उड़ींग गाने दिमाग सिलेंडर का गाना दबा देने दिए अन्य सिलेंडर का गाना हादान लोगों हादान उत्साह करन प्रस्तार करो
डेटा चेक कर कैमरा कट करो फोटो कट
सिलिंडर आकार भाजने दाहतर कुसा जल पुरा सेंटीमीटर विसी भाजने एक सेंटीमीटर दाहतर कुस अत्र पुरा माजने उसे विषय का है, पूरा वो जाला खाने उसे दाह हतरा है, अरे अपने गानों माजने तुले हिस्से ऐति अवकाश से परिमाव, मैंने मैं हिस्कोर से परिमाव वाहन नहीं, लवाई हिस्कोर साथ दिन सिलेंडर आकार है नहीं, इन्हें फायर वाले के चित्तमाय जाने, सिलेंडर परिमाव से उत्तर एक नहीं, हिस्कोर से सिलेंडर आकार है, इन्हें परिमाव है नहीं मेरे सिलेंडर आकार है इंदा सिलेंडर के सूत्र का अन्य परिमाण होया अन्य मालूम आहान में इनमें हिस्कोड़ से परिमाण है लियांग का बारांगी ना दे फाइव मिनट दान विषय के बेदी महात्मा आर क्या नारे बेदे नारे हाया ही नहीं हाये में दिखा दान आर बार के इंदा එච් කියන උස ළමයි මේ උස 14 නම් මේක 7 වෙන්න ඕනනේ අපි හොයන්නේ මේ මේ කොටසේ පරිමාව නම් මේ කොටසේ උස තමයි දාන්න ඕන මේ කොටසේ උස 7යිනේ එහෙනම් ඉච්චරොට දාන්නේ 7 ඒක තේරෙන්න ඕන අපි හොයන්නේ මේ මේ කොටසේ පරිමාවනේ එතකොට මේ කොටසේ උස එපයි දාන්න මෙන්න මේ උස දාන්න ඕන ඒ උස 7යි බලමු මේකට මේ කැපෙනවා අයවරක් අය 36යි ඒ 36 වැඩි කරන 22 800 අමුදකට කොහෙද එනවා එනෝ ළමයි 792යි ඝන සෙන්ටිමීටර उन्हें हिस्कोड़ से परिमाव है हुआ गाने से निकले हाथ से आलू देखा है अरे इधर बस फोटा इन लिया ने पा मेरी कहानी देवी ने कोड़ से बालम लगा है हमारे क्या ගණ ගෝලාකාර වස්තුවක් මේව භාජනයේ ති ජලයේ සම්පූර්ණයෙන්ම ගිල්ලුව විට මෙන්න මේ වගේ ගණ ගෝලාකාර වස්තුවක් තියෙනවා මෙන්න මේ වස්තුව වස්තුව මෙන්න මේ වස්තුව ගෙවිලා මෙන්න මේක ඇතුළට දානවලු ගිල්ලනවලු ගිල්ලුව විට ගණ ගෝලාකාර වස්තුව මේ භාජනයේ ජලයේ සම්පූර්ණම ගිල්ලුව විට ජලයේ ඝන සෙන්ටිමීටර 44ක් පිටාරයයි නම් මේක දැම්මට පස්සේ ළමයි 44ක් එළියට එනවලු එතකොට ඔයාලට තේරෙනවද එළියෝ නම් අපිට 44ක් පුරව ගන්න පුළුවන් එළිය මෙහෙම මොකක් හරි බාස්කට් එකක් තිබුණා ඒ ඝන සෙන්ටිමීටර 44ක් පිටාර යනවලුනේ इलिए पूरा गाना पुलान गाना से निपटा हाथ लिस्सा तरह कॉप्यात्ती उन्हें गाने दिखूना अरे इतना कुछ लम्हे वार्ड तेरीन नोड है मैं गोले दावुनी सा मैं क्या दावुनी सा बिन्दु में हिस्कोर से फिरूना
අව එළියට ඕන 44ක් පිරෙනවා. එතකොට මේ හිස් කොටසයි මේ එළිය 44යි. ඒ ඔක්කොම ටික පිරෙන්න බලපාන්නේ මේ ගෝලය නේද? ගෝලය නිසානේ මේ හිස් කොටසත් පිරිලා එළියනොත් තම 44ක් පිරෙන්නේ. හරි. මේක පරිමාව අපිට ආවේ 80 ගණන් ආවේ. එළිය පිරෙනවා 44ක්. බලමු. 80 44 එකතු කරලා බලමු. 6යි 3යි 8යි. මෙතන 792ක් පිරෙනවා. එළියත් 44ක් පිරෙනවා. ඒ ඔක්කොම පිරුණේ මේ ගෝලෙ හින්දානේ. එහෙනම් ගෝලෙ හින්ද පිරුණු පරිමාව මෙතනයි මෙතනයි. 831ක පරිමාවක් පිරුණ ගෝලෙ නිසා. එහෙනම් ඉතින් ළමයි ගෝලෙ නිසා පිරුණා නම් ගෝලෙ පරිමාව 836 වෙන්න ඕන. ඒ 836ක කොටසක් පිරුණේ මේ ගෝලෙ නිසානේ. එහෙනම් ගෝලෙ පරිමාව වෙන්න ඕන 836යි. හරි. ඊට පස්සේ ළමයි වාඩ විභාගයට දෙනවා ගෝලයක පරිමාවන සූත්‍රය. මෙන්න මෙහෙම. ගෝලය දෙනවා 3න් 4යි 5R ගණනේ කියලා. ගෝලයේ පරිමාව මෙහෙම දෙනවා. බලමු. දැන් ඉතින් ළමයි 833 කියලා කිව්වනේ මම මේ ගෝලයේ පරිමාව. දැන් මෙතන දාන 833. තුනෙන් හතරට තුනෙන් හතර. 5 වෙනකොට ළමයි 22 බෙදීම 7. ඉතින් R ගණය. ඔය දක්වා වැඩි කියලා ලියා ගන්න. මේ දක්වා මේ ටික ලියා ගන්න. එනසෙ මෙහෙ බලන්න බයි මේ දැන් මේක එකම භාවිත කරන්න මේ තුන මෙහාට ගියම් ಗುಣ වෙනවා නැත්නම් මෙහෙම හදමු 833 සමානයි 422 88 නේ 3 21 නේ එසෙ මෙතන R ගණනේ නේ හරි
දැන් ළමයි මේක මෙහාට දාන්න පුළුවන් ගුණ කරන්න 833 වැඩි දිලිනිම 21 මේක මෙහාට ගියාම වැඩි වෙනවා ඉතින් මේ 80ට මෙහා 80ට උනම් මෙහාට ගියාම බෙදීම වෙනවා ඒ නැත්තම් දෙකත්තම 80ටෙන් බෙදන්නකෝ මේක මෙහෙර දාන්න පුළුවන් මේක මෙහාට දාන්න පුළුවන් හරි ඇදිලමයි 833 21කින් වැඩි කළා එන උත්තරේ 88ෙන් බෙදන්න ඕන එහෙන් බෙදුවම එන්න ඕන උත්තරේ ළමයි 199.5 පොඩි වැරද්දක් වෙලා තියෙනවා. ආ සෝරි මෙතන 836 ළමයි. 836 නේ ආවේ. එතකොට මෙතන නේ 836. ළමයි නිදිද මන් දන්නේ මොනවා හදනවද මන් දන්නේ. කියන්නෙත් නෑ. දැන් බලන්න හරිද කියලා. ඔන්න මතකද මේ වර්ගයක් කරපැත්තට ගියොත් වර්ගමූල වෙනවනේ ඒ වගේ මෙතන තියෙන ඝණය මේ පැත්තට ගියොත් ඝනමූලයක් වෙනවා ඝනමූලය කියන්නේ ඕනනම් තුනෙන් එක්කෙනි බලය දාන්න පුළුවන් මම ලඝුවලද කියලා දුන්නේ ඒවා ඝනමූල වෙනකොට තුනෙන් එක බලය දාන්නත් පුළුවන් ඔක ලියාගෙන ඊළඟට ලඝුවානක් තියෙනවා लघु गाना लिया लघु गाना हदन विनाडी हाया लघु गाना हदन हदन को हदन
හරි මෙන්න මේක යකේ ළමයි ලඟුපතෙන් හොයන්නලු ඉස්සෙල්ලා මතක x සමානයි කියලා ගන්නවා මේක x සමානයි කියලා ගන්න අරගෙන මේ පැත්තට lg දානවා මේ පැත්තට lg දානවා මතකයි x සමානයි කියලා දෙපැත්තටම lg දාන්න එතන එක ලකුණක් හම්බ වෙනවා එසේ මේක හඩන්න පුළුවන් ළමයි දෙකට හඩන්දි උඩේ ඉඳලා දාලා යටේ වරින මතකයිනේ lg පහේ ඝනමූලය පහ ලියන්න ළමයි 5.0 බිඳුව කියලා පහ ලිව්වා 5.0 බිඳුව මෙතන තියෙන ඝනමූලයනේ ඝනමූලයේ වෙනකොට දාන බලන් තුනින් එක බලය ඔනවා ඊළඟ පීලිය ඔක් කරත් කමන්නේ නැහැ අහගේ ළමයි 5.0 බිඳුවනේ ඉතින් ඝනමූලයේ වෙනකොට තුනින් එක බලය දාන්න පුළුවන් හරි ඉතින් මේක ඉර යට හින්දා ඍණ ඍණ LG 0.8741 ඊට පස්සේ මතකද දන්නේ මේ තුනෙන් එක මලයක් තියෙන එක මුල්ලට මෙතෙන්ට ගිහිල්ලා ලොකු වෙනවා මතකේ අනේක ලොකු වුණා බලන්න එතන තුනින් එක බලයක් තුනේ ඒක මුලට ගිහින් ලොකු වෙන එච්චරයි හොඳට බලයි එසේ මේව පොතෙන් හොයන්න ඕනනේ 50 බිංදුව බලන්න ඕන ඊට කලින් පූර්ණාංශය ලියන්න ඕන මුල් ලක්කන් දෙක අතර නම් බිංදුව ඒක මතකයි ඉතින් මුල් දෙක අතරම හින්දා පූර්ණාංශය බිංදුව ඇසම පොතේ බලන් දෙක 50 බිංදුව අනේ බින්දුව වල මැසේජ් එකක් මැසේජ් කරනකොට මට නමුතන්නේ අතේ අනේ බින්දුව බලන්නකෝ මැසේජ් එකක් දාන අනේ බින්දුව කීයද කියලා හැටනමය අනුවලු හරි අනේ බින්දුව ළමයි හැටනමය අනුව ඍණ මේකත් බලන්න ඕන මේක මුල් ලක්කන් දෙක මේකනේ. එතකොට මෙතන තිබුණොත් තමයි බිඳුව. හැබැයි දිත මෙහා පිටිපස්සට පැනලා නම් එතකොට දාන වියුති එක. ඍණ එක නැත්තම් වියුති එක. මෙතන මුල් ලක්කන් දෙක අතර තිබුණොත් බිඳුව. දිත මෙහාට පැනකෝ හින්දා වියුති එක. කියන්නේ ඍණ එක. වියුති කැසම දාලා. දැන් පොතේ බලන්න 87 එක බලන්නකො. ඔය ලඝු ආනාලා ළමයි ලේසි හොඳය. एक अन्न नौ हजार इन्ने पा, नमदास साल सी नहीं, असुहाते कबैलूर, नमदास साल सी है, और जब कल यार अन्न, आधा ने बैरुना है, लागू किया ना भाई लेज़ी कोड़ साल का, तारिंग ना ने पा, ඉන්සෙන් එක තියෙනවා උදේ 8ට නවසලාවේ
मेटिक मैकुआ बिंदु අනුහතරයි බිංදු දෙක මේක තුනෙන් බෙදලා ලියාගත්ත එච්චරයි අනිත් එක වෙනස් කරේ නැහැ ආගෙන ලියන්න එපා දැන් මේකෙන් මේක අඩු කරන්න ඕන මෙතන ලියන්නකෝ බිංදු සම 23යි 30 අඩු කරනවා විද්‍යුත් එක ඇල්සම අනුහතරයි බිංදු දෙක අඩු කරනවා ලියලා අඩු කරමු බිංදුවෙන් බිංදුවක් බිංදුවයි තුනෙන් බිංදුවක් අඩු කරාම 3යි මෙතන තුනෙන් බෑ මෙහෙන් ආව 13යි 13න් 4ක් 9යි මෙතන දැන් 1යි 1න් 9ක් බෑනේ මෙහෙන් ගිලිනවා ගෙනාව මෙතන එක දිවිච්ච එක 11 වෙනවා 11න් 9ක් 2යි එතකොට මෙතන එකක් මෙහාට ගෙනිච්චොත් මෙතන එකක් අඩු වෙනවනේ බිංදුවේ එකක් අඩු වෙනවා කියන ළමයි රිමේක වෙනවා බිංදුව එකක් අඩු කරාම රිමේක යන්නේ විව්ටි එකයිනේ එතන මෙතන ඉතින් විව්ටි එකක් විව්ටි එකෙන් විව්ටි එක අඩු කරාම බිංදුවනේ සමානේ වඩු කරොත් බිංදුවයිනේ දැන් පහෙන් පහ අඩු කරොත් බිංදුවයි අපි විව්ටි එකෙන් විව්ටි එක අඩු කරොත් බිංදුවයි අඩු කරාම උත්තරාව බිංදුවයිසන 29යි 30 एक समान है कि उत्तरे का नाम मेरे में क्या एंटीलॉक बालना आंधी शुरू कर लेकर ला एंटीलॉक बालना होने प्रतिलागु दिदास नावसीयती है तीन ने कोतरा दिखे ला बालना को माल गया टक गाला दिदास नावसीयती तीन ने किये दिखे ला दाहना में हाय तोड़ा नहीं अरे दिदास नावसीयती तीन ने लमाई दाहना में හයේ තුනලු දැන් හැබැයි අන්තිම උත්තරේට දශම දිටක් තියන්න ඕනේ මෙතන හරි මෙතන හරි මෙතන හරි කොහේ හරි ඒක තියන්න මෙන්න මේ පූර්ණාංශය බලලා පූර්ණාංශයේ බිඳුව නම් පිටේන්නේ මුල් ලක්කන් දෙක අතරට මෙතන එක තිබුණා නම් පිට මෙතනින් තියන්නේ මේ පූර්ණාංශය බලලා තමයි පිට තියන්නේ පූර්ණාංශයේ බිඳුව නම් පිට මෙතෙන්ද තියන්නේ එහෙනම් උත්තරේ ළමයි अंतिम 31යි